මම මේ විදිහට කතා කරන්නේ කොහොමද අපි servlet context කියන ඔබ්ජෙක්ට් එක යූස් කරන්න කියලා. අපි වෙබ් ඇප්ලිකේෂන් එක සර්වර් එකක ඩිප්ලොයි කරන අවස්ථාවේදී වෙබ් කන්ටේනර් එක විසින් තමයි මේ servlet context කියන ඔබ්ජෙක්ට් එක හදන්නේ. අපිට මේ ඔබ්ජෙක්ට් එක පාවිච්චි කරලා web XML ෆයිල් එකේ තියෙන configuration informations ගන්න පුළුවන්. අපේ තියෙන එක වෙබ් ඇප්ලිකේෂන් එකට ඇදෙන්න එක servlet context ඔබ්ජෙක්ට් එකයි. අපිට මේකෙදි පුළුවන් web XML එකේදී ඇඩ් කරන context parameter access කරන්න. අපේ වෙබ් ඇප්ලිකේෂන් එකේ තියෙන servlets ඔක්කොටම information යවන්න ඕන නම් අපිට ඒකදී පාවිච්චි කර හැකි මේ servlet context කියන ඔබ්ජෙක්ට් එක. අපිට පාස් කරන information වෙනස් කරන්න ඕන නම් අපිට web XML එක විතරක් වෙනස් කරලා මේ වැඩේ කරගන්න පුළුවන්. අපිට ඒ servlet කියන අප්ඩේට් කරන්න ඕනේ වෙන්නේ නැහැ. අපිට මේ servlet context එකේ interface එක use කරන්න පුළුවන් මෙතන කීපයක් තියෙන එකක් තමයි get init parameter එක. get init parameter එකේදී අපිට පුළුවන් අපේ XML එකේ add කරන context parameter set කර access කරන්න. අපි බලමු කරන්නේ කොහොමද කියලා. ඒක කරන්න මුලින්ම web INS එකේ තියෙන web.xml එකේ add කරන්න ඕනේ context parameter. අපිට ඒකට context param කියන element එක පාවිච්චි කරන්න පුළුවන්. ඒකේදී අපි param name එක දෙන්න ඕනේ. param name එකට මම name කියලා දෙන්න. ඊට පස්සේ param value එක add කරන්න ඕනේ. param value එක තමයි 42 දෙන්න. ඊට පස්සේ අපිට මේක access කරන්න පුළුවන් context object එක පාවිච්චි කරලා. කියන implicit object එකේ තියෙන get servlet context කියන method එක use කරන්න පුළුවන්. ඒක variable එකකට assign කරගමු. servlet context කියලා මම variable name දෙන්න. ඒක අපිට පුළුවන් servlet context dot get init parameter කියලා එක access කරන්න දෙමු. parameter name එකට name කියලා මම දෙන්නේ. ඊට අපි ඒක string variable එකකට assign කරගන්න ඕනේ. variable name එකට name කියලා දෙන්න. ඊට අපිට මේක print කරගන්න පුළුවන්. right මේ පොඩ්ඩක් ලොකුට වෙන්නන්න ඕනේ නැහැ. h1 tag එකක් ඇතුලේ print කරගන්න. ඒ බලමු මේ කරන් කරලා අපි කරුට වැඩි හරියනවද කියලා. මල් එකක් print කරලා දිනවා. අපි මෙතන parameter name එකට මම capital name කියලා දීලා මෙතන print කරලා තියෙන්නේ get init parameter එකට දීලා තියෙන simple එන්නේ ඒකයි null value එකක් print උනේ විතර capital එකෙන් දීලා බලමු. දැන් මේ page එක refresh කරාම හරියට value එක ඇවිල්ලා තියෙනවා. අපි බලන්න ඕනේ අතට parameter name එක හරියටම දීලා තියෙනවා කියලා parameter name එක වැරදි නම් null එකක් එන්නේ. ඒක හරියට value එකක් නැති තියෙන්නේ. ඊට මෙතන වැඩිපුරම පාවිච්චි කරන තුනක් තියෙනවා. ඒ තමයි set attribute එකයි get attribute එකයි remove attribute එකයි. අපිට set attribute එකේ servlet context එකට attribute එකක් add කරගන්න පුළුවන්. ඊට පස්සේ get attribute එකෙන් අපිට ඒ add කරන attribute එක access කරන්න පුළුවන්. එතනදී return වෙන value එක object එකක් විදිහට. ඊට පස්සේ remove attribute එක use කරලා ඒ add කරපු එක remove කරගන්න පුළුවන්. අපි මෙතනදිත් බලන්න ඕනේ හරියටම attribute name එක දෙනවද කියලා set attribute එකේ set remove attribute එකේ. මේ බලමු දැන් මේ වැඩ ටික කරන්නේ කොහොමද කියලා.
මේගොල්ලෝ දැන් servlet context කියන object එකේ තියෙන method ටික attribute මේකට දෙන්නම් මේ කියනවා මොන්නේ දැන් value එක විදිහට promote කියලා දෙන්න ඊට අපිට මේ value එක get කරගන්න පුළුවන් servlet context get attribute එකෙන් ඉතින් හරියට මොනවද දෙන්න ඕනේ ඊට අපිට මේක අයින් කරගත්ත එකේ string එකකට මේ string එක variable එකෙන් නියම කියනවා දෙන්න මෙතන අපිට එකක් වෙනවා නම් මෙතන return වෙන්නේ object type එකකින් ඉඳලා අපිට මේක string කරගත්ත එකයි ඊට මේකත් string කරගන්න get site එකකින් sites මෙතන one tag එකක් දාගන්න level වලදී ඒකට raw කියලා විතරලා දින හරියටම කලින් කොහොමද add කරන attribute එක අපිට ඕනම servlet එකක access කරන්න පුළුවන් කියන අපි බලමු මේක ඇත්තටම පුළුවන්ද කියලා මම මෙතන print එක අයින් කරගන්නවා මෙතන අදායින් තියෙනවා තව home.js කියලා js එක අපි ඒක බලමු මේක access කරන්න පුළුවන්ද කියලා දැන් මෙතනදිත් අපිට request object එක පාවිච්චි කරලා ගන්න පුළුවන් servlet context object එක get servlet context ඒක අපිට context එකෙන් get attribute කරේකි නමුත් මේකදී attribute එකේ name එකට දාලා තිබ්බේ name කියලාම මේක string එකක් කරගන්න ඕනේ මේක අපි string variable එකකට assign කරගන්න variable name එකට name කියනවා that මේක response මේ period එක පාවිච්චි කරලා write කරගෙන වලින් get writer එකේ මෙතන picture font tag එක දාගන්න set දෙන්න ඕනේ මේ කියන variable එකකට ඊට මේක අහු කරොත් මම යන්නේ index එකට ඒකදී attribute set වෙනවා ඊට පස්සේ home.js එකට ගිහලා එතන ඒක රිකෝඩ් කරලා දිනවා වීඩියෝ එක ඉස්තෝල් කරගන්න පුළුවන් මේ ඇඩ් කරන එක අපි ඕනම servlet එකකදී ඕනම js එකකදී access කරන්න පුළුවන් කියලා ඊට පස්සේ remove වෙන එක හරියටම remove වෙනවා කියලා මම මෙතන එකට පස්සේ දාන්නේ servlet context remove attribute එක මොකද දෙකේටම name එක දෙන්න ඕනේ attribute එකේ මේක අනිත් කරොත් set එකගේ එහෙම remove වෙලා යනවා ඔකට කියනවා අපි මෙතන attribute එක remove වෙලා තියෙන්නේ අපි home එකට ගියොත් error එකක් දෙන්න ඕනේ value එක null කියලා අපි එතන බලුවොත් string එක දාලා දෙන ඉඳලා මෙතන error එක එන්නේ null value එකක් string එක හරවන්න බෑ කියලා මොකද අපි attribute එක remove කරලා තියෙන්නේ මෙතන ඊට පස්සේ අපි බලුවොත් servlet context එකේම තියෙනවා තව unique parameters එක add කරන්න පුළුවන් unique parameters add කරන්න පුළුවන් අපිට unique parameters මෙතනදී remove කරන්න option එකක් නැහැ උඩ remove කරන්න පුළුවන් attribute විතරයි
ඔය Servlet Context එක ගැන කතා කරන්න තියෙන්නේ එච්චරයි. මේ වගේ තව වීඩියෝ එකකින් හමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.